अब मैं करा दिए अपने वायु पावड़ में देवनी कोड़सත් එක්ක. ඇත්තටම वायु පාලන කොටස කරා. පාලන කොටස කරාට පස්සේ මම කිව්වා ඒක කරේ අපි අපේ තිබ්බ ඕනෑල කතා කරපු කොටසම තමයි අපි කතා කරේ. සරල දේවල්. ඔය නෙමෙයි චාල්ස් නියමය. ඒ වගේම PV1 NRT P1 V1 බෙදීම T1 සමානයි P2 V2 බෙදීම T2 කියන සමීකරණ සරල සමීකරණ කතා කරා. හරි. එතනින් පස්සේ අද අපි යනවා චාලක අනුවාදයේ වැදගත් කොටස් වලට. ඒක අද ඒ කොටස කතා කරනවා. ඒතර ගිය සතියේ ඊට කලින් මම අන්තිමට කරපු රෙකෝඩින් එකේ වායු සම්බන්ධව කරපු රෙකෝඩින් එකේ වායු වල ප්‍රාථමික දේවල් ඒ කියන්නේ PV වක්‍ර චාල්ස් වක්‍ර අනම්මනම් ඇඳලා ඊට පස්සේ මම ගියා වාෂ්ප වලට. වාෂ්ප ආර්තම් ටික කරාට පස්සේ තමයි මම මෙතනට එන්නේ. එහෙනම් පිළිවෙලට බලා ගන්න මේ වායු ටික එකට යනවා. අපි මුලින්ම වායු පළවෙනි කොටස කරා. ඊට පස්සේ වාෂ්ප ආර්තමිතේ වාෂ්ප කතරස ආර්තමිතේට ආවා. වාෂ්ප ආර්තමිතේ වීඩියෝස් 3ක් වගේ රෙකෝඩින්ග්ස් 3ක් මම දුන්නා. ඒ තුනම බලන්න. ඊට පස්සේ දැන් ඊට පස්සේ තියෙන කොටස මෙතනින් පස්සේ තව වීඩියෝ එකක් එනවා. ඒතර තාපේ පාඩම ඉතින් ඉවරනවා. හරි. හරියට අහගන්න. අපි ගිය සතියේ වායු පාඩමේ ඩොයිල් නියමය කියන්නේ මොකද? චාල්ස් නියමය කියන්නේ මොකද කියලා කතා කරා. මෙතනින් පස්සේ පොඩි දෙයක් අපි කතා කරනවා වායුවක පරිමා ප්‍රසාරණතාවය කියන කොටස. මොකද? වායුවක පරිමා ප්‍රසාරණතාවය. වායුවක පරිමා ප්‍රසාරණතාවය. මේ වගේම දෙයක් කතා කරලා තාපේ පාඩමේ ආරම්භයේ ඝන ද්‍රව්‍යයක ප්‍රසාරණය ඔය වගේම දෙයක් තමයි මේ තියෙන්නේ. වායුවක පරිමා ප්‍රසාරණය සම්බන්ධව මෙතන දෙක කතා කරා. පොඩි දෙයක් තියෙන පොඩි සමීකරණ තියෙන සමීකරණ හරියට දාගත්තා නම් වැඩේ ගොඩ. වායුවක පරිමා ප්‍රසාරණතාවය කියන මාතෘකාව කියන්නේ එයාට ලියන්න. පොඩි හැඳින්වීමක් කරන්න මොකක්ද මේ කතා කරන්නේ කියලා ලියන්න. නියත පීඩනයක පවතින වායුවක නියත පීඩනයක පවතින වායුවක නියත පීඩනයක පවතින වායුවක උෂ්ණත්වය වැඩි කිරීමේදී නියත පීඩනයක පවතින වායුවක උෂ්ණත්වය වැඩි කිරීමේදී එය ප්‍රසාරණයකට ලක් වේ. එය ප්‍රසාරණයකට ලක් වේ. එය ප්‍රසාරණයකට ලක් වේ. ඒ අනුව වායුවක් සඳහා නියත පීඩනයක් යටතේ පරිමා ප්‍රසාරණතාවයක් නියත පීඩනයකට හොඳට නියත පීඩනයකටතේ පරිමා ප්‍රසාරණතාවයක් පිළිබඳ සලකා බලයි. නියත පීඩනයකටතේ පරිමා ප්‍රසාරණතාවයක් පිළිබඳ සලකා බලයි. පරිමා ප්‍රසාරණතාවයක් පිළිබඳ සලකා බලයි. අර සරල දෙයක් කියන්නේ නියත පීඩනයක් කියලා කියන්නේ එයාගේ පීඩනය වැඩි කරන්න එයා පීඩනය වෙනස් කරගන්නේ නැහැ. ඒ කියන්නේ හිතන්න මම දැන් මෙහෙම තියෙන එකට අපි දන්නවා පීඩනය පරිමාණ ප්‍රතිලෝම. හරිද? අපි ගමු මෙයාගේ පීඩනය P කියලා. මම මෙයාගේ පීඩනය වැඩි කරොත් එම් 2p දක්වා. එහෙම වැඩි කරගන්නේ නැහැ. එයා මම මෙයාට ඇතුළට නම් දැන් පීඩනය වැඩි කරනවා කියන්නේ මොකද්ද? වාත අනුසංඛ්‍ය ඇතුළට වැඩි වෙනවා කියනනේ. හරි. මම මෙයාගේ ඇතුළට වායු අණු වැඩිපුර දානවා. එතකොට මොකද වෙන්නේ? මෙයාගේ වායු අණු විද්‍යා සමසිතුන ගැටීම් ප්‍රමාණය වැඩි වෙලා පීඩනය වැඩි වෙන්න ඕන හදනවා. හදනකොට නියත පීඩනයක් කියලා කියන්නේ මෙයා පීඩනය වැඩි කරගන්නේ නැහැ. මෙයා පරිමාව තමන්ගේ වැඩි කරලා තමන්ගේ පරිමාව වැඩි කරගෙන පීඩනය අරාගෙම තියාගන්න. හරි. ඔන්නකොට තමයි නියත පීඩනයක් කියලා කියන්නේ. හරි. එතන අපි මේ කතා කරන්නේ මෙන්න මේ වගේ වායුවක් ප්‍රසාරණය වීම සම්බන්ධ වායුවක සයිස් එක වැඩි වීම සම්බන්ධ වායුවක පරිමාව වැඩි වීම සම්බන්ධ. හරි. හරි. පොඩි අර්ථ දැක්වීමක් තියෙනවා මෙන්න මේක සම්බන්ධව ලියන්න. චේ. රූල කරලා අලුත් පේන එක ලියන්න තරුවක් දාලා
ලියන්න. බිඳුවයි සෙල්සියස් උෂ්ණත්වයේ පවතින බිඳුවයි සෙල්සියස් උෂ්ණත්වයේ පවතින ඒකක වායු පරිමාවක උෂ්ණත්වය නියත පීඩනයක් යටතේ උෂ්ණත්වයේ නියත පීඩනයක් යටතේ 1 සෙල්සියස් ප්‍රමාණයකින් ඉහළ නැංවීමේදී 1 සෙල්සියස් ප්‍රමාණයකින් ඉහළ නැංවීමේදී 1 සෙල්සියස් ප්‍රමාණයකින් ඉහළ නැංවීමේදී එහි පරිමාව වැඩි වෙන ප්‍රමාණය එම වායුවේ නියත පීඩනයේ පරිමා ප්‍රසාරණතාවයේ හෙවත් පරිමා සංගුණකය ලෙස අර්ථ දක්වයි. හරි ඔන්න බලාගන්න දැන්. මෙන්න මෙයාගේ ආරම්භක පරිමාව මම ගන්නවා V0 කියලා. මම මෙයාව රත් කරනවා සෙල්සියස් එක θ වලින්. එතන මෙයාගේ පරිමාවපත් වෙනවා V θ බවට. හරි ලේසි සමීකරණයක් තියෙනවා. හරි ලේසි සමීකරණයක් තියෙනවා. සමීකරණ කෙලින්ම ලියලා මොකද සමීකරණ ඔක්කොම අපිට ඕනේ නැහැ ලොකුවට. හරි සමීකරණයක් තියෙනවා V θ සමානයි V0 එක ධන gamma p θ කියලා. මෙන්න මේ සමීකරණය මතක තියාගන්න. එතන මේ සමීකරණයට වඩා මේක වශයෙන් සමීකරණ මතක තියාගන්න වඩා හොඳයි. පාචුට v θ කියලා කියන්නේ අවසාන පරිමාව. v θ කියලා කියන්නේ අවසාන පරිමාව. V0 කියලා කියන්නේ ආරම්භක පරිමාව. θ කියලා කියන්නේ වැඩි වෙච්ච උෂ්ණත්වය. හරි. වැඩි වෙච්ච උෂ්ණත්වය. මේ gamma p කියන්නේ කවුද? මේක හොඳට මතක තියාගන්න. මේ gamma p කියලා කියන්නේ මේකට හොඳට මතක තියාගන්න. මේ gamma p කියන්නේ කවුද? නියත පීඩනයේ පරිමා ප්‍රසන්නතාවය. නියත පීඩනයේ පරිමා ප්‍රසාරණතාව. මේ gamma p යටින් චුටි p දාලා තියෙන්නේ නියත පීඩනය කියන අර්ථ හඳුන්වනවා. නැත්තම් පැටලෙනවනේ. මොකද gamma කියන වචනේ තැන් තැන් වලට භාවිත වෙනවා. එහෙනම් gamma p කියන අදහස නියත පීඩනයේදී පරිමා ප්‍රසාරණතාවය. හරි ලේසි සමීකරණයක් තියෙන්නේ.
විද්‍යාඥයෝ මේ ගැමා p කියන එක හොයාගෙන තියෙනවා. විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා මේ ගැමා කියන්නේ 1/273යි කියලා. එහෙනම් මට මේ සමීකරණ ලස්සනට ලියන්න පුළුවන් මෙන්න මේ විදිහට v θ සමානයි v not 1/273යි θ කියලා. මෙන්න මේ සමීකරණය මතක තියාගන්න. ඔයාලට ගාණක් දුන්නොත් එහෙම නියත පීඩනයේ පවතින ඔයාලට ගාණක් දුන්නොත් නියත පීඩනයේ පවතින යම් වායුවක උෂ්ණත්වය මෙච්චරකින් වැඩි කරනකොට අවසාන පරිමාව සොයන්න කියලා ඔයාලට කිසිම දෙයක් කරන්න දෙයක් නැහැ. ආරම්භක පරිමාව දන්නවා, එක දන්නවා, වැඩි වෙච්ච උෂ්ණත්වය දන්නවා, දැම්ම සුළු කරා අවසාන පරිමාව ගත්තා. හරි මෙන්න මේක මාතෘකාව ලියලා මේක ඉන්න. හරි මම බෝඩ් එක මකන්නේ නැහැ. අපි ගානක් ලියමු. මේකට ලියු නැත්තම් ඉඳ තියන්න. මම මේ කියන ගාන ලියන්න. 27 සෙල්සියස් උෂ්ණත්වයේ 27 සෙල්සියස් උෂ්ණත්වයේ වායු ස්කන්ධයක පරිමාව 27 උෂ්ණත්වයේ වායු ස්කන්ධයක පරිමාව ඝන සෙන්ටිමීටර් 250ක් වේ. ඝන සෙන්ටිමීටර් 250ක් වේ. ඝන සෙන්ටිමීටර් 250ක් වේ. එහි උෂ්ණත්වය 127 සෙල්සියස් දක්වා වැඩි කළ විට එහි උෂ්ණත්වය 127 සෙල්සියස් දක්වා වැඩි කළ විට එහි උෂ්ණත්වය 127 සෙල්සියස් දක්වා වැඩි කළ විට පසු පරිමාව සොයන්න. පසු පරිමාව සොයන්න. පසු පරිමාව සොයන්න. පසු පරිමාව සොයන්න. අයිසර කියන 27 සෙල්සියස් උෂ්ණත්වයේ වායු ස්කන්ධයක පරිමාව 250ක් වේ. ඒ උෂ්ණත්වය 120 දක්වා වැඩි කළ විට පසු පරිමාව සොයන්න. මේක හදන්න එපා මාත් එක්ක හදන්න. මේ ගාන හදන්න විශේෂ ක්‍රමයක් තියෙනවා. අපිට ඕනාට පාඩ මෙතන ආදර්ශ කරන්න බෑ. පොඩි සිස්ටම් එකක් තියෙනවා ආදර්ශ කරන්න. ගාන හදලා මම කියා දෙන්නම්. හරි. මේක ඉවර ගන්න මෙන්න ලියලා.
හරි බලගන්න. මෙතන කියනවා ආරම්භයේ තියනවලු 27 සෙල්සියස් උෂ්ණත්වයේදී. නංගි මල්ලි අපිට මේ සමීකරණය v t ට සමානයි v naught 1 ධන 1 බෙදීම 127 273 වාරයක් ඊට මේ සමීකරණය අපිට ලේසියෙන් මෙහෙම දාන්න බෑ. ආරම්භක පරිමාව 100 ආරම්භක පරිමාව 250යි උෂ්ණත්වය මෙච්චර වැඩි කරාම කෙලින්ම මේක එහෙම හොයන්න බෑ. එහෙම දාලා හදන්න බෑ මේක. ඔන්න බලන්න හදන හැටි. මේක අවස්ථා සමීකරණයක්. අවස්ථා දෙකක් සඳහා දාන්න බෑ. මොකද මේ සමීකරණය අවස්ථා සමීකරණයක්. අවස්ථා දෙකක් සඳහා දාන්න බෑ. එතකොට මෙතන මොකද වෙන්නේ? මම මුලින්ම දානවා උෂ්ණත්වය 27යි සෙල්සියස් අවස්ථාවට. 27යි සෙල්සියස් අවස්ථාවට ඔන්න බලන්න. මම මුලින්ම 27යි සෙල්සියස් අවස්ථාවට දැම්මට පස්සේ පරිමාව 27යි සෙල්සියස් විට ආරම්භක පරිමාව 1 ධන 273 වාරයක් 27. නංගි මල්ලි මේ සමීකරණය හැමතිස්සෙම අපි දාන්න ඕනේ බිඳුවත් සමග. හරි? ඒ කියන්නේ බිඳුවේ නම් කොච්චරක් තියනවද? හරි? බිඳුවේ නම් 27යි. හැමතිස්සෙම මේක දාන්න ඕනේ ආරම්භක පරිමාව බිඳුව කියලා. ඒ කියන්නේ මේ සමීකරණය දානකොට අපේ ආරම්භක අවස්ථාව හැමතිස්සෙම බිඳුවයි සෙල්සියස් අවස්ථාව. ඒ අවස්ථාවේ පරිමාව. ඒකේ ඉඳන් තමයි අපි මොන අවස්ථාවටද යන්නේ කියලා බලන්නේ. දැන් මෙතන නම් බිඳුවයි සෙල්සියස් වලින් නම් 27යි සෙල්සියස් වලට ගිහිල්ලා තියෙන්නේ පරිමාව 250යි ඝන සෙන්ටිමීටර. එහෙනම් මුලින්ම මේ අවස්ථාවේ සමීකරණය දානවා මෙන්න මේ විදිහට. හරි. නැතුව මට බෑ මෙතන ඉඳන් අදන්න දාන්න. අපි හැමදෙස්සම දාන්න ඕනේ මෙතන ඉඳන් මෙතනට. ඊට පස්සේ ඊට පස්සේ කියනවා මොකද? උෂ්ණත්වය 127ක් දක්වා වැඩි කරනවා කියන්නේ. ඒතර මේ සමීකරණය මට දැන් මෙතන ඉඳන් මෙතනට දාන්න. මම මේ සමීකරණ දාන්න ඕනේ මෙතන ඉඳන්ම තමයි කියන්නේ. ඊට පස්සේ කියන්නේ 127ක් නේ. ඒතර මෙතන පරිමාණය අපෙන් අහන්නේ. ඒතර නම් මම සමීකරණ ආයෙත් දාන්න ඕනේ මේ දෙන්නට. ඒකට මට බෑ මේ දෙන්නට දාන්න. මම දාන්න ඕනේ බිඳුවයි අපේ අලුත් එක්කනයි. අල්ල. හරි. ඔන්න එහෙනම් මම පළවෙනි තත්ත්වයෙන් 27යි සෙල්සියස් වලට මම මේ දෙන්න අල්ලලා දැම්ම සමීකරණ. දාලා චුට්ටක් සුළු කරන්නම්. 27 සමානයි v naught මෙතන පොදු හරය හරස්කුණු කරනවා 273 ධන 27 බෙදීම 273. එතකොට v27 සමානයි v naught මෙතෙන් එනවා 300 බෙදීම 273. මම ඒවා ගන්නවා අංක 1 කියලා. ඊට පස්සේ මම දානවා මෙයාව මගේ 100 බිඳුවයි 124යි. ඔන්න එහෙනම් 127යි සෙල්සියස් වලට මම දානවා දැන් මෙන්න මෙහෙම. එතකොට මොකද වෙන්නේ? v 127 දී ආරම්භක පරිමාව v naught කලින් වගේම තමයි 1 ධන 273 වාරයක් 127. මේක චුට්ටක් සුළු කරන්න. එතකොට නංගි මල්ලි ඕගොල්ලන්ට එනවා v 127 සමානයි v naught වාරයක් මෙතන පොදු හරය ගන්න. පොදු හරය ගත්ත පස්සේ 400 බෙදීම 273 කියලා එනවා. මේ අංක දෙක කියලා ගන්න. ඉතින් පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය බෙදුවට පස්සේ මොකද වෙන්නේ? පළවෙනි සමීකරණය දෙවෙනි සමීකරණය බෙදුවට පස්සේ මොකද වෙන්නේ? පොඩ. තව එක தත්ත්වයක් දාන්න ඕනද ලියන්න කරනවා. මොකද්ද? මේ 27යි සෙල්සියස් වල පරිමාව 250යි. එහෙනම් මෙතනදී පරිමාව කොච්චරද? 250යි. මම ආයෙසරම මොකද කියන්නම්. අපි මේ සමීකරණය දානකොට දාන්නේ බිඳුවක් අපේ අවස්ථාවත් අල්ලලා.
නැත්නම් මේ අවස්ථාවේ මේ අවස්ථාව දාන්න බෑ. එහෙනම් අපි පළවෙනි දත්ත තියෙන 27යි සෙල්සියස් වලට. එහෙනම් 0.27 වල තමයි දාන්නේ. මෙන්න දාලා තියෙනවා. ඔන්න 27 දී අපේ පරිමාව අවසාන පරිමාව ආරම්භක පරිමාව දන්නේ නැහැ. ඔන්න දැම්මා. ඊට පස්සේ දානවා 127ට 0.127යි අල්ලලා මෙහෙම දැම්මා. ඉතින් නාගේ මල්ලේ සමීකරණ දෙකයි නොදන්න පදයට තියෙන්නේ මොකද්ද? මෙයයි මෙයයි විතරයි. සමීකරණ දෙකයි නොදන්න පද දෙකයි. මේ දෙන්න ඩෝං ගාලා බෙදලා දැම්මම පස්සේ කෙලින්ම උත්තරේ එනව නේද අපිට? දෙකෙන් එක බෙදලා දාන්න. දෙකෙන් එක බෙදලා දාන්න. අපිට ගෙඩි පිටින්ම උත්තරේ එනවා මොකක් කියලාද? v 127ට එනවා කෙලින්ම උත්තරයක්. කීයක් කියලාද? මෙයාගේ මෙයා බෙදලා දාන්න v0 කැපිලා යනවා. ඊටු පස්සෙත් කැපිලා යනවා ලස්සනට. එතකොට නම් ඊමලි අපිට එනවා 333.3 කියලා එනවා. අපිට v0 v වලට උත්තර ලැබෙනවා කීයක් කියලාද? 333.33 333.33 ඝන සෙන්ටිමීටර් කියලා ලස්සන උත්තර ලැබෙනවා. ඔන්න ඔහොමයි මේ ඝන හදන්නේ. ඔයාලට පේපර් එකේ මේ වගේ ගණන් එන්න පුළුවන්. ආවටත් හොඳට මතක තියාගන්න. අපිට බෑ මේ වගේ තැන් දෙකකට දාන්න. අපි හතර ඉස්සම දානවනේ බිඳුවක් අල්ලලා. බිඳුවේ නම් මෙතනට ආයෙත් බිඳුවෙන් මෙතනට ඒකගත සමීකරණයක බෙදලා හොව වැඩි කරලා මොනවා හරි කරලා තමයි අපි උත්තර ගන්න වෙන්නේ. හරි ලියාගන්න මෙඩියම් ලියාගන්න. හරි. මම හිතනවා තේරෙනවා කියලා. මේ වගේම තමයි ඉතුරු කොටස. තව ගණන් කරන්න ඕනේ නැහැ නේ. එකම විදිය තමයි යන්නේ. ඒක එක අවස්ථාවක් දීලා තව අවස්ථාවක් කරනවා. මේකම තමයි ඉස්සෙම යන්නේ.
හරි මේ වායුවක පරිමාණ ප්‍රසන්නතාවය කියන්නේ නියත පීඩනයේ තියෙන වායුව ප්‍රසාරණයම සම්බන්ධ. දැන් අපි කතා කරන ඊට ඉතින් පස්සේ මේ වගේම තමයි එකක් යන්නේ. නියත පරිමාවයේ තියෙන වායුවක පීඩනය වෙනස් වෙන ආකාරය. හරි මේක එළියලා ලියන්න. වායුවක පීඩන සංගුණකය. වායුවක පීඩන සංගුණකය. වායුවක පීඩන සංගුණකය. මේ වගේම තමයි ඒක මම ගණන් හදන්න ඕනේ නැහැ. මේ වගේම තමයි සමීකරණ දෙකම තමයි වෙනස දෙයින් මෙතන පීඩනය මෙතන පීඩනය මම පැහැදිලි කරන්න. එකම දේ ගණන් හදන්නේ මේ විදිහටම තමයි. වායුවක පීඩන සංගුණකය. හරි බලාගන්න මොකක්ද ලියවෙන්නේ කියලා බලාගන්න. බලාගන්න හොඳට. මේ වගේ පරිමාවක් තියෙනවා. මේ පරිමාව වෙනස් වෙන්නේ නැහැ. මෙයාගේ පරිමාව v නම් මෙයාගේ උෂ්ණත්වය වැඩි කරා කියලා පරිමාව වෙනස් වෙන්නේ නැහැ. ඊළඟ පරිමාවත් v ම තමයි. එතකොට මොකද වෙන්නේ? උෂ්ණත්වය වැඩි කරපු ගමන් මෙයාගේ තුල තියෙන පරිමාව වෙනස් වෙන්නේ නැත්නම් පීඩනය අනිවාර්යෙන්ම වැඩි වෙනවා. මම මෙයා p0 කියලා ගත්තොත් මෙයා pt ට බාටපත් වෙන අනිවාර්යෙන්ම උෂ්ණ පීඩනය වැඩි වෙනවා කතා කරන්න දෙයක් නැහැ. හරි. ආයෙත් අහන්න දෙයක් නැහැ පීඩනය වැඩි වෙනවා. ඔන්න වගේ ඒවට තමයි අපි මෙන්න මේ සමීකරණය දානවා කෙලින්ම pt ට සමානයි p0 මාතෘකාව ලියන කට්ටියත් එක්ක හොඳ වායුවක පීඩන සංගුණකය කියලා ලියලා pt ට සමානයි p0 1 ධන 1 යට 273 වාරයක් t අර කලින් සමීකරණය තමයි වෙනස තියෙන්නේ මොකද්ද මෙතන පීඩනය ගැන කතා කරන්නේ මේක ඉඳලා මේක ලියා ගන්න ගණන් හදන්නෙත් කලින් විදිහටම තමයි එකම වෙනස මෙතන පීඩනයේ පමණක් තියෙන එක. හරි. මෙතනින් පස්සේ තමයි අපි යන්නේ අපේ පාඩමේ අවශ්‍ය කරන චාලක අනුපවාදය. හරි කිසිම අමාරුවක් නැහැ මේ පාඩම සමීකරණ කීපයක් තියෙනවා සමීකරණ හතර ලියන්න. ඒගොල්ලෝ කියනවා මෙහෙම කරන්න කියලා මෙහෙම දැම්මම මෙහෙම ගත්ත සමීකරණ. හරි ලේසි මේක. මේක ලියන එක නම් ලියන්න. අපි අලුත් කොටස වායු වල පොඩ ඇඩ්වාන්ස් කොටස මේක. ලියන්න වායු පිළිබඳ චාලක වාදය. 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 මේ චාලකවාදී උපකල්පන කීපයක් තියෙනවා දන්නවා අපි වායු ගැන කතා කරනකොට උපකල්පන කීපයක් මත පදනම්ම තමයි මේ කතා කරන්නේ. ඒ වගේම මෙතනත් උපකල්පන කීපයක් තියෙනවා ලියන්න. තරුදදා ඡේදයට දීලා මම කියන්නම් ලියන්න ඔය. ලියන්න මේක මාතෘකාවෙන් ලියන මේ ටික. පරිපූර්ණ වායුක ලක්ෂණ පිළිබඳව පරිපූර්ණ වායුක ලක්ෂණ පිළිබඳව පරිපූර්ණ වායුක ලක්ෂණ පිළිබඳව පැහැදිලි අදහසක් පරිපූර්ණ වායුවක ලක්ෂණ පිළිබඳව පැහැදිලි අදහසක් පරිපූර්ණ වායුවක ලක්ෂණ පිළිබඳ පැහැදිලි අදහසක් චාලක අනුපවාදය අධ්‍යයනය කිරීමෙන් චාලක අනුපවාදය අධ්‍යයනය කිරීමෙන් චාලක අනුපවාදය අධ්‍යයනය කිරීමෙන් චාලක අනුපවාදය අධ්‍යයනය කිරීමෙන්
චාලකණුකවාදය අධ්‍යයනය කිරීමෙන් ලබාගත හැකි වන අතර ලබාගත හැකි වන අතර ලබාගත හැකි වන අතර ලබාගත හැකි වන අතර එම වාදය ලබාගත හැකි වන අතර එම වාදය පහත සඳහන් උපකල්පනත එම වාදය පහත සඳහන් උපකල්පන මත රඳා පවතී. එම වාදය පහත සඳහන් උපකල්පන මත රඳා පවතී. පහත සඳහන් උපකල්පන මත රඳා පවතී. මෙන්න මේ උපකල්පන ටික අපි කතා කරනවා චාලකණුකවාදයේ යටතේ. අපි චාලකණුකවාදයේ ගණන් හදනකොට මෙන්න මේ දැන් කතා කරන උපකල්පන යටතේ තමයි අපි ගණන් හදන්නේ. ලියන්න පළවෙනි උපකල්පනය. ලියන්න පළවෙනි උපකල්පනය. සෑම වායුවකම අණු විශාල සංඛ්‍යාවක් අන්තර්ගත වේ. සෑම වායුවකම අණු විශාල සංඛ්‍යාවක් අන්තර්ගත වේ. අණු විශාල සංඛ්‍යාවක් අන්තර්ගත වේ. ඊළඟ එක වායු අණු වේගවත් අහඹු චලිතයක යෙදේ. වායු අණු වේගවත් අහඹු චලිතයක යෙදේ. වේගවත් අහඹු චලිතයක යෙදේ. වේගවත් අහඹු චලිතයක යෙදේ. වේගවත් අහඹු චලිතයක යෙදේ. අහඹු චලිතයක යෙදේ. ඊළඟ එක වායු අණු තුන්වෙනි එක වායු අණු අතර සහ වායු අණු අතර සහ වායු අණු අතර සහ වායු අණු අතර සහ වායු අණු භාජනයේ බිත්ති අතර වායු අණු අතර සහ වායු අණු භාජනයේ බිත්ති අතර සිදුවන ගැටුම් සියල්ල වායු අණු අතර සහ වායු අණු භාජනයේ බිත්ති අතර සිදුවන ගැටුම් සියල්ල පූර්ණ ප්‍රත්‍යස්ත වේ. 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 ඊළඟ එක D මේ හතරවෙනි එක වායු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා නොකරයි. වායු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා නොකරයි. වායු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා නොකරයි. අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා නොකරයි. වායු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා නොකරයි.
अंतर अणुक आकर्षण बल क्रिया නොකර ඊළඟ එක වායු අණු අණු අතර අන්තර් අණුක විකර්ෂණ බල වායු අණු අණු අතර අන්තර් අණුක විකර්ෂණ බල වායු අණු අණු අතර අන්තර් අණුක විකර්ෂණ බල ක්‍රියා කරන්නේ විකර්ෂණ බල ක්‍රියා කරන්නේ වායු අණු අණු අතර අන්තර් අණුක විකර්ෂණ බල ක්‍රියා කරන්නේ විකර්ෂණ බල ක්‍රියා කරන්නේ අණු අතර ගැටුම් සිදුවන අවස්ථාවලදී පමණි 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 වායු අණු අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බල ක්‍රියා කරන්නේ අණු අතර ගැටුම් සිදුවන අවස්ථාවලදී පමණි අවසාන කරුණ වායු අඩංගු භාජනයේ පරිමාව සමග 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 සැසඳීමේදී වායු අඩංගු භාජනයේ පරිමාව සමග සැසඳීමේදී අණුවල පරිමාව සැසඳීමේදී අණුවල පරිමාව නොගැනිය හැකි තරම් කුඩා වේ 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 ඔන්න උපකල්පන මත පදනම්ම තමයි අපි මේ චාලක අංකවාදයේ ගණන් හදන්නේ. හොඳට උපකල්පනයේ කියව ගන්න. ඔය උපකල්පනය හොඳට ඔළුවට දාගන්න. පාඩු උපකල්පනයෙන් කියනවා අණු විශාල සංඛ්‍යාවක් තියෙනවා කියන කාරණය. හැම එකම අහම චරිතයක එක එක දිශාවට ගමන් කරනවා කියන කාරණය. ගැටුම් සියල්ලම පූර්ණ ප්‍රත්‍යස්තයි කියන කාරණය. අණු අතර අන්තර් අණුක ආකර්ෂණ බලන්න හැලු. විකර්ෂණ ක්‍රියා කරන්නේ කොහොමද කියලා තියෙනවා අන්තිම කලින් එකේදී ඊළඟ එකේදී අන්තිම එකේදී කියනවා භාජනයේ පරිමාතක සසඳනකොට වායු අණු වල පරිමාව නොසලකා හරින් තමයි කුඩායි කියලා කියන්නේ. ඒ කියන්නේ අණු විශාල සංඛ්‍යාවක් තියෙනවා වගේම එක අණුවක සයිස් එක භාජනයේ සයිස් එකත් සසඳනකොට නොසලකා හරින් තමයි එකතරම් පොඩි කියලා කියනවා. ඔන්න උපකල්පන ටික ඔළුවේ තියාගන්න. මේ සමීකරණය මේ චාලකාංකවාදයේ අර්ථය අපිට හැමෝටම පළවෙනි සමීකරණය තමයි PV සමානයි 3n 1යි nmc වර්ග බා මේක තමයි අපිට හැමෝටම පළවෙනි සමීකරණය. බලන්න මේ සමීකරණය මොකද්ද මේ කියන්නේ කියලා. මේ P කියලා කියන්නේ පීඩනය ඕන කියන දන්නවා. P සමානයි පීඩනය. V කියන්නේ පරිමාව. N කියන්නේ කවුද? N කියන්නේ වායු අණු සංඛ්‍යාව. වායු අණු ගණන. මේ සිම්පල් M කියන්නේ කවුද? මේ සිම්පල් M කියලා කියන්නේ වායු එක අණුවක ස්කන්ධය. වායු අණුවක ස්කන්ධය. ස්කන්ධය එක අණුවක හොඳ වායු එක අණුවක ස්කන්ධය. සිම්පල් M කියන්නේ.
මේ c වර්ග භාග කියන්නේ මේ c වර්ග භාග කියන්නේ කොහොමද මේ කලින් මම කතා කරලා දෙන්නේ කොහෙද වායු අණු වල වර්ග මධ්‍යයන්‍ය වේගය වායු අණු වල වර්ග මධ්‍යයන්‍ය වේගය මේ ගැන බය වෙන්න එපා හරිද මොකද මටත් මේ මාත් එලා ගන්න කාලේ මෙන්න c වර්ග භාග කොහොමද හොයන්නේ කියලා එන ප්‍රශ්නයක් තිබ්බා නමුත් බය වෙන්න එපා අපිට ගාන කවදාවත් c වර්ග භාග හොයන්නේ නැහැ ඔයන් මොකද්ද මේ වර්ග මධ්‍යයන්‍ය මූල ප්‍රවේග කියන්නේ වර්ග මධ්‍යයන්‍ය ප්‍රවේග කියලා ඔළුවේ තියාගන්න නමුත් ඒක හැමදෙස්සම ගණන් වලට දෙනවා කරන් තියෙන එකම දේ ඔයාට පීඩනයේ විදිහට පරිමාව දිය වායු අණු සංඛ්‍යාව වොත් මේ සමීකරණ දැම්ම උත්තර ගන්න පුළුවන් හැබැයි අර උපකල්පන දිනන පරිපූර්ණ වායුවක් කියලා ඉන්නවනේ පරිපූර්ණ වායුව සඳහා පමණයි පරිපූර්ණ වායුව සඳහා පමණයි මේ සමීකරණ දාන්න පුළුවන් පරිපූර්ණ වායුවක් වෙන්න අර ඉස්සෙල්ලා කතා කරපු කර්ම පහ තෘප්ත වෙලා තියෙන්න ඕන එතකොට නංගි මල්ලි වායු අණු වල වර්ග මධ්‍යයන්‍ය වේගය කියන්නේ මොකද්ද c වර්ග භාග කියන්නේ කවුද බලන්න චුට්ටක් මේ c වර්ග භාග කියලා කියන්නේ අපි තුමු මේ භාජනය ඇතුලේ වායු අණු පහක් තියෙනවා 3යි 4යි 5ක් තියෙනවා හරි මේ අණු එකිනෙකට වෙනස් ප්‍රවේග වලින් ගමන් කරනවා මම ගන්නම් මෙයා ගමන් කරනවා c1 මෙයා ගමන් කරනවා c2 මෙයා c3 ඔන්න ඔය විදිහට එක එක ප්‍රවේග පහකින් ගමන් කරන මේ කට්ටිය. එහෙනම් මෙයාගේ මේකට තියෙන වර්ග මධ්‍යයන්‍ය ප්‍රවේගය හෙව්වොත් එමඩ මොකද තියෙන්නේ? මේ පහේම තියෙන ප්‍රවේග වර්ග කරලා එකතු කරන්න. ඒ කියන්නේ c1 වර්ග ධන c2 වර්ග ධන c3 වර්ග ධන c4 වර්ග ධන c5 වර්ග ඒ ඔක්කොම එකතු කරා බෙදලා දැම්මා පහේ. මේක තමයි නම් නිමාලේ අපේ වර්ග මධ්‍යයන්‍ය ප්‍රවේගය කියලා කියන්නේ. හරි සරල සමීකරණයක් තියෙනවා නේද? සමීකරණ නැහැ මේක අපිට කවදාවත් හොයන්නේ නැහැ. නමුත් දැනගන්න මොකද්ද වර්ග මධ්‍යයන්‍ය ප්‍රවේගය කියලා කියන්නේ? වර්ග මධ්‍යයන්‍ය ප්‍රවේගය කියන අණු සංඛ්‍යාව අණු අනන්ත අප්‍රමාණ ප්‍රමාණයක් තියෙනවා. ඒ අණු ඔක්කොම මේව වර්ග කරලා එකතු කරා. ඒ අණු ගායෙන් බෙදලා දැම්මා. ඔන්න ඕකයි කියන්නේ. ඒතර කල්පනා කරන්න බෑ මේ මොකද ගන්න අම්මෝ අණුවෙන් අණුව හොයන්න කිව්වොත් එපා වෙනවනේ. ඒක අපි දන්නේ අපිට ඕනේ නැහැ. අපිට තියෙන ගණන හදාගන්න එපා මෙතන. හරි එහෙනම් පළවෙනි සමීකරණය තියෙන්නේ PV සමානයි 3n 1 mnc වර්ග බා කියලා මේක ලිව්වා මේක ටික ලියාගත්තා මේක ලියාගත්තා එම්ම ලියාගත්තා
ඊට පස්සේ බලන්න මේ කැපිටල් N කියලා කියන්නේ වායු අණු ගන්න. සිම්පල් N කියලා කියන්නේ වායු එක අණුවක ස්කන්ධය. එතකොට වායු අණු ගණනයි අපිට වායු අණු 100ක් තියෙනවා. එක අණුවකින් ස්කන්ධේ ග්‍රෑම් 10 නම් එතකොට මුළු ස්කන්ධය කිලෝග්‍රෑම් එක. මේ දෙනයි ගුණිතය. ඒ කියන්නේ මේ දෙනයි ගුණිතය කියන්නේ සමස්තම ස්කන්ධය නේද? එක අණුවක ස්කන්ධය අණු ගණනය වැඩි කරලා පස්සේ සමස්තම ස්කන්ධය. එහෙනම් අන්න බලන්න. මට මෙහෙම ලියන්න පුළුවන් නේද ඕනනම් මේක. මේක ඕනනම් ලියන්න පුළුවන්. PV සමානයි 1/3යි W C වර්ග බා. මේ W කියන්නේ කවුද? මුළු ස්කන්ධය. මට මේක ඕනනම් මෙහෙම ලියන්න පුළුවන් නේද? මේ W කියන්නේ කවුද? W සමානයි මම මෙතන ලියන්න. W සමානයි මුළු ස්කන්ධය. මේ ඩෙරිවේටිව් යටින් ලියන්න PV සමානයි 3n1 mnc වර්ග බා W සමානයි මුළු ස්කන්ධය කියලා. මේක ලියලා මේක ලියන්න. එතකොට මේ සමීකරණ තව චුට්ටක් වැඩි දියුණු කරන්න පුළුවන් මට. මම මොකද කරන්නේ? මේ පරිමාව පල්ලෙහාට යවනවා මේ පැත්තට. එහෙනම් මම ලියන්න පුළුවන් මේක ඕනනම් PB සමානයි 1/3යි W බෙදීම V C වර්ග බා. ස්කන්ධ බෙදීම පරිමාව කියලා කියන ඝනත්වය. එහෙනම් මට මේ සමීකරණය ලියන්න පුළුවන්. පීඩනය සමානයි 3n1යි ඝනත්වයේ වාරයක් C වර්ග බා. මෙන්න මට තව සමීකරණයක් එනවා. මේ රෝ කියන්නේ කවුද? වායුවේ ඝනත්වය. මේකත් යටින් ලියන්න මේක ලියන්න වායුවේ ඝනත්වය කියලා. ඒතර මේ සමීකරණ මත ලියන්න හරිය එකම සමීකරණය තියෙන්නේ. PV සමානයි 3n1 mc වර්ග බා mn කියන්නේ මුළු ස්කන්ධයට. ඒ මුළු ස්කන්ධයේ පරිමාණය බෙදලා දෙමුත් දැන් පීඩනය සමානයි 3n1යි වායුවේ ඝනත්වයේ වාරය වර්ග මධ්‍යන ප්‍රවේගය. තියා ගන්නකො. මේ සමීකරණය ඔලු තියාගන්න. සමීකරණය තමයි පාඩම වැඩි ක්‍රම යන්නේ. හරි. එතකොට අපේ PV සමානයි 3n1 mnc වර්ග බා ඊළඟ තව සමීකරණ PV සමානයි nRT. හොඳයි. ඒක අපි ඉස්සරහ කතා කරනවා. PV සමානයි 3n1 mnc වර්ග බා PV සමානයි nRT දෙන nRT සමානයි 3n1 mnc වර්ග බා කියලා සමාන කරන්නත් පුළුවන්. අපි ඉස්සරහ කතා කරනවා. දැන්ට මේ සමීකරණ මත තියාගන්න. PV සමානයි 3n1 mnc වර්ග බා. හතර පහ පාරක් කියන කටපාඩම් වෙනවා. PV සමානයි 3n1 mnc වර්ග බා. mn කියලා කියන්නේ මුළු ස්කන්ධයට. එහෙනම් මේ ස්කන්ධයේ පරිමාණය බෙදලා ඝනත්වයට. මේ සමීකරණය ගත්තට තේරෙන්න ඕනද? මේ කුරුල්ල මැනේ. හරි. දැන් ඊළඟ අනුමාත්‍රිකාව වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය. වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය. ඊළඟ අනුමාත්‍රිකාව වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය. වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය. වර්ග මධ්‍යන්න මූල ප්‍රවේගය. वर्ग मध्याह्न मूल प्रवेगे वर्ग मध्याह्न मूल प्रवेगे वर्ग मध्याह्न मूल प्रवेगे අපි දන්න වර්ග මධ්‍යයන ප්‍රවේගය කියන්නේ මොකද කියලා. වර්ග මධ්‍යයන ප්‍රවේගය කියලා කියන්නේ තියෙන අණු සංඛ්‍යාව ඔක්කොම වර්ග කරන්නේ. C1 ධන, C2 ධන, C3 මම තුනක් විතර ගන්නම්කෝ. බෙදන්න 3. ඔන්න අපේ නම් වර්ග මධ්‍යයන ප්‍රවේගය ආවා. වර්ග මධ්‍යයන මූල ප්‍රවේගය කියන්නේ C වර්ග භාවන වර්ගමූලය. මෙන්න මෙයාගේ වර්ගමූලය ගන්න. වර්ගමූලය C1 වර්ගයේ ධන C2 වර්ගයේ ධන C3 වර්ගයේ බෙදීම 3. හරි සමහරයි. කලබල දෙයක් නැහැ. වර්ග මධ්‍යයන මූල ප්‍රවේගය කියන්නේ වර්ග මධ්‍යයන ප්‍රවේගයේ වර්ගමූලය. එච්චර.
හරි එතකොට වර්ග මධ්‍යන මූල ප්‍රවේගය ලියවනේ එහෙනම් මේක ලියලා ඒක යටින් මේක ලියගන්න වර්ග මධ්‍යන මූල ප්‍රවේගය වර්ග මධ්‍යන මූල ප්‍රවේගය කියලා මාතෘකාව ලිව්වා ඒක යටින් මේ මෙතන මොනවද කියන්නේ වර්ග මධ්‍යන ප්‍රවේගය මේ කියන්නේ මේ වර්ග මධ්‍යන ප්‍රවේගයේ වර්ග මධ්‍යන මූල ප්‍රවේගය හොයන්නේ මේකේ වර්ගමූලය දාන්න සරල දෙයක් තියෙනවා වර්ග මධ්‍යන ප්‍රවේගයේ වර්ග මධ්‍යන මූල ප්‍රවේගය වර්ග මධ්‍යන මූල ප්‍රවේගය හරි වර්ග මධ්‍යන ප්‍රවේගය වර්ග මධ්‍යන මූල ප්‍රවේගය එතකොට අපි අන්තිමට කතා කරා දැන් මේ වර්ග මධ්‍යන මූල ප්‍රවේගයට එන්න කලින් ගත්ත සමීකරණ තිබ්බා p සමානයි 3න් 1යි රෝ c වර්ග භාගය මොන බලන්න අපි ගත්ත සමීකරණයක් p සමානයි 1යට 3යි රෝ වර්ග මධ්‍යන ප්‍රවේගය මම මෙතෙන් වර්ග මධ්‍යන ප්‍රවේගය උක්ත කරනවා එතකොට කොහොමද දෙන්නේ සමානයි 3යි p බෙදීම රෝ මම දෙපැත්තෙන් වර්ගමූලය ගන්නවා මේ කවුද තියෙන්නේ මට මේ කවුද මේ වර්ග මධ්‍යන මූල ප්‍රවේගය හොයන්න පුළුවන් 3 වාරයක් පීඩනය බෙදීම ඝනත්වය ලියන්න මේ දෙක තමයි ලියන්න එපා මෙතන ලියන්න එපා දැම්ම ලියන්න ඉහත සඳහන් චාලක සමීකරණයට අනුව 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 වර්ග මධ්‍යන මූල වේගය පහත පරිදි ගණනය කළ හැක වර්ග මධ්‍යන මූල ප්‍රවේගය පහත පරිදි ගණනය කළ හැක කියලා ඉහත සමීකරණ වර්ග මධ්‍යන මූල ප්‍රවේගය පහත පරිදි ගණනය කළ හැක කියලා මේක ලියන්න හරි තව ඔප්පු කිරීමකට අපි එන්න හදන්නේ දැන් තාම අපි ඉගෙන ගන්න දෙන්නේ මොකද්ද PV සමානයි 3න් 1යි MNC වර්ග භාගය ඉගෙන ගත්තා ඊට පස්සේ වර්ග මධ්‍යන ප්‍රවේගය ඉගෙන ගත්තා වර්ග මධ්‍යන මූල ප්‍රවේගය ඉගෙන ගත්තා හරිද මේ සමීකරණ මමවත් කටපාඩම් කරන් ඉන්නේ මමත් ඕනලාට පොඩ්ඩක් සමීකරණ ලියාගත්තා උත්තරේ වෙන සමීකරණ ඔප්පු කරගත්තා හරි මේවා මමත් කටපාඩම් කරන් ඉන්නේ මොකද අපිට කටපාඩම් කරන්න ගොඩක් දේවල් තියෙනවා ඒතර මේවා මමත් කටපාඩම් කරන් ඉන්නේ මම දැන් කතරන් PV සමානයි 3න් 1යි MNC වර්ග භාගය ඒතර මේවම දන්නවා කොහොමද ඔප්පු කරගන්නේ කියලා. ඉතින් ඔවත් ඒ වගේ කරගන්න. නැත්නම් කඩපාඩම් කරන්න කියලා. ඒක ගොඩාක් කඩපාඩම් ගන්න. හරි. චෝටන මාතෘකාව ලියන්න. චාලක වාදයේ උෂ්ණත්වය හැඳින්වීම. චාලක වාදයේ උෂ්ණත්වය හැඳින්වීම. චාලක වාදයේ උෂ්ණත්වය හැඳින්වීම. හරි. පොඩ්ඩක් මේ පාඩමේ තියෙන්නේ හොඳට අහගන්න චාලක වාදයේ උෂ්ණත්වය හැඳින්වීම බලන්න අපිට පරිපූර්ණ වායුව සඳහා අපිට පරිපූර්ණ වායුවකට මම දැන් කතා කරමු PV සමානයි 3න් 1යි NMC
C වර්ග බා කියන සමීකරණය දාන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව පරිපූර්ණ වායුවක. ඒ වගේම අපිට දාන්න පුළුවන් පරිපූර්ණ වායුවකට තව මොකද්ද? PV සමානයි nRT කියන සමීකරණය දාන්නත් පුළුවන්. PV සමානයි nRT. එතකොට මොකද කරන්නේ? මේ දෙපැත්තම PV ඉඳින මම මෙයයි මෙයයි සමාන කරනවා. එතකොට මොකද වෙන්නේ? 3n එකයි nm C වර්ග බා සමානයි nRT ට. එතකොට nm ගුණිතය කියන්නේ කවුද? nm කියන්නේ W. W කියන්නේ මුළු ස්කන්ධය. එතකොට මම මේක ලියනවා. එහෙනම් 3n එකයි W C වර්ග බා සමානයි nRT කියලා. මම ඉතින් C වර්ග බා උක්ත කරනවා. C වර්ග බා උක්ත කරොත් මේ 3 මෙහෙට යනවා, මේ W මෙහෙට යනවා. එතන C වර්ග බා උක්ත කරොත් එහෙම 3යි n බෙදීම W RT කියලා ලියනවා. නංගි මල්ලේ මේ W බෙදීම n කියන්නේ කවුද? මේ n බෙදීම W. n කියන්නේ කවුද? මෞල සංඛ්‍යා බෙදීම ස්කන්ධය. මෞල සංඛ්‍යා බෙදීම ස්කන්ධය කියන්නේ කවුද? අපි මේක දන්නවා. අපි දන්නවා මේක කොහොමද? මොකද? මෞල හොයන්නේ කොහොමද? මෞල හොයන්නේ ස්කන්ධය බෙදීම මෞලික ස්කන්ධය. එතකොට මම මෙයා මෙහෙට බලන්න මම මොකද කරන්න කියලා. හරි. මෞල බෙදීම මෞල සමාන ස්කන්ධේ මෞලික ස්කන්ධය. ඒතර මෞල කියලා කියන්නේ සිම්පල් n. ස්කන්ධය මම ගන්නම් W කියලා. මෞලික ස්කන්ධය කැපිටල් M කියලා ගන්න. එහෙනම් මම මෙයා මෙහෙට යවුවට පස්සේ n බෙදීම W සමානයි 1 යට n. 1 යට n කියන්නේ 1 යට මෞලික ස්කන්ධ. එහෙනම් මෙන්න මේ සම්බන්ධතාවයෙන් n බෙදීම W කියන්නේ කවුද? එහෙනම් C වර්ග බා කියන්නේ 3යි n බෙදීම W කියලා කියන්නේ 1 යට n. එහෙනම් RT බෙදීම m. මේ මොකක්ද ආවේ? වර්ග මධ්‍යන ප්‍රවේගය සමානයි 3යි RT බෙදීම m කියලා ආවා. හරි? 3යි RT බෙදීම m. එහෙනම් වර්ග මධ්‍යන මූල ප්‍රවේගය හොයන්න කිව්වොත් කවුරු හරි මෙන්න මෙයාගේ වර්ග මූලය ගන්න 3යි RT බෙදීම m වල වර්ග මූලය. හරි මම හිතනවා පැහැදිලි ඇති කියලා. මේ කිසිම පැහැදිලි තැනක් නැහැ. සරල දේවටියක් කරන් තියෙන්නේ. මේ ඕලෙවල් ළමයින්ට උනත් දේශයෙන් තේරුම් ගන්න පුළුවන්. PV සමානයි 3n එකයි MNC වර්ග බා PV සමානයි nRT. දෙන්න සමාන කරා nm කියලා කියන්නේ මුළු ස්කන්ධයට. එහෙනම් මුළු ස්කන්ධය මම මේ C වර්ග බා උක්ත කරා n බෙදීම W කියලා කියන්නේ මේ n බෙදීම W කියන්නේ මෞලික ස්කන්ධය. එකයට මෞලික ස්කන්ධය. දැම්මා C වර්ග බා කියන්නේ මෙයාට වර්ග මධ්‍යන මූල ප්‍රවේගය කියන්නේ මෙයාට. හරි? මේක ලියගන්න. පැටි ලියගන්න මෙන්න.
හරි. එතකොට පොඩ්ඩක් බලන්න මේ සමීකරණේ වර්ග මධ්‍යන මූල ප්‍රවේගය සමානයි 3යි RT බෙදීමෙන් අපි වායුවක් ගත්තොත් එහෙම ඒ වායුව මෞලික ස්කන්ධයේ නියතය. R කියන්නේ අවගාඩ්‍රෝ නියතයේ නියතයක්. 3 කියන්නේ නියතයක්. එහෙනම් නංගි මල්ලේ අපිට මේක ලියන්න පුළුවන් වර්ග මධ්‍යන මූල ප්‍රවේගය. වර්ග මධ්‍යන මූල ප්‍රවේගය සමානයි සමානයි අනුලෝම සමානුපාතිකයෙන් මොකද අනික ඔක්කොම නියත නිසා උෂ්ණත්වයේ වර්ගමූලයට. හරි මේ සමීකරණ ලියවන්න මෙතන නේද? මෙතන ලියුවට පස්සේ පොඩි ඡේදයක් ලියන්න. පොඩි ඡේදයක් ලියන්න. මෙම සම්බන්ධතාවයට අනුව පෙනී යන්නේ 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 වර්ග මධ්‍යන්නේ මූල වේගය මෙම සම්බන්ධතාවයට අනුව පෙනී යන්නේ වර්ග මධ්‍යන්නේ මූල වේගය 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 වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වර්ග මධ්‍යන්නේ මූල වේගය වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වර්ගමූලයට සමානුපාතික බවයි. වායුවේ නිරපේක්ෂ උෂ්ණත්වයේ වර්ගමූලයට සමානුපාතික බවයි. නිරපේක්ෂ උෂ්ණත්වයේ වර්ගමූලයට සමානුපාතික බවයි. වර්ගමූලයට සමානුපාතික බවයි. වර්ගමූලයට සමානුපාතික බවයි. වර්ගමූලයට සමානුපාතික බවයි. වර්ගමූලයට සමානුපාතික බවයි කියලා මෙන්න මේක ලියන්න. වර්ගමූලයට සමානුපාතික බවයි කියලා ඒක ලියන්න. වර්ගමූලයට සමානුපාතික බවයි කියලා ඒක ලියන්න. එමෙන්ම මේකට ලියන්න එමෙන්ම සමාන උෂ්ණත්වවල පවතින වායු කීපයක් සැලකුව විට එමෙන්ම සමාන උෂ්ණත්වවල පවතින වායු කීපයක් සැලකුව විට සමාන උෂ්ණත්වවල පවතින වායු කීපයක් සැලකුව විට එම එක් එක් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය
එම එක් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය එම එක් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය වර්ග මධ්‍යන්නේ මූල වේගය වර්ග මධ්‍යන්නේ මූල වේගය මූල වේගය ඒ වායුවේ මෞලික ස්කන්ධයේ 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 වර්ගමූලයට ප්‍රතිලෝම ලෙස සමානුපාතික වේ. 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 හරි ඒ කියන්නේ මොකද්ද? සමාන උෂ්ණත්වය දෙන වායුව සැලකුවට පස්සේ ඒ වායුවේ වර්ග මධ්‍යන මූල වේගය ඒ කියන්නේ c වර්ග භාවල වර්ගමූලය සම අනුලෝමව සමානුපාතිකයිලු ඕනි නම් එක යට මෞලික ස්කන්ධයේ වර්ගමූලයට ඕනි නම් හරි අපි ගණන් වල දුන්නොත් මේක පාවිච්චි කරන්න පුළුවන් කියලා ගන්න එක මෙයා කියන්නේ මේ. හරි මේක ඇත්තටම ලියගන්න. හරි අපි දැන් ගණක් හදමු. ලියන්න ගාන 0.0 සෙල්සියස් උෂ්ණත්වයේදී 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 සහ වායුගෝල 0.0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල පීඩන එකක් වන විට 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 හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය දැක්කම අපිට ගාන දෙනවා කොච්චරද කියලා වර්ග මධ්‍යන්නේ මූල වේගය හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය 1840යි ms ශ්‍රේණික වේ හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය 1840යි ms ශ්‍රේණික වේ ආයතන කියන 0.0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල එකක පීඩනයකදී ඒ කියන්නේ 0.0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල පීඩන එකකදී හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය 1840යි ms ශ්‍රේණික වේ CI सेल्सियस उष्णत्वेदी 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 सह वायुगोले पीडन එකක් වන විට CI सेल्सियस उष्णत्वेदी सह वायुगोले पीडන එකක් වන විට वायुगोले पीडන එකක් වන විට CI सेल्सियस उष्णत्वेदी सह वायुगोले पीडන එකක් වන විට वायुगोले पीडන එකක් වන විට
වායුගෝලීය පීඩනය එකක් වන විට වායුගෝලීය පීඩනය එකක් වන විට වායුගෝලීය පීඩනය එකක් වන විට වර්ග මධ්‍යන්නේ මූල ප්‍රවේගය සොයන්න. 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 හරි. විනාඩි 5ක් දෙන්නම් ගණන් හදමු බලන්න. හරි ඉක්මන් කරලා හදමු.
හරි බලගන්න මෙන්න මෙහෙම මේ ගන්න හදන්නේ. අපි දන්නවා වර්ග මධ්‍යන මූල වේගයේ අනුලෝම සමානුපාතික උෂ්ණත්වයට. එහෙනම් 1840 සම අනුලෝම සමානුපාතිකයි. මෙතන උෂ්ණත්වය ගන්න කෙල්වින් වලින් 273ට. එහෙනම් මෙයා 373ට කියන්නේ සෙල්සියස් 100ට. ඒ කියන්නේ 373ට වර්ග මධ්‍යන මූල ප්‍රවේගය කොච්චරද? අනුලෝම සමානුපාතික එක 1යි 2යි ගත්තා. 1 2 බෙදුවා. සරල උත්තර ගන්නවා. එළියක ලේසි නේද මේවා? ඔළුවේ තියාගන්න වර්ග මධ්‍යන මූල ප්‍රවේගයේ උෂ්ණත්වයට අනුලෝම සමානුපාතිකයි මෞලික ස්කන්ධයට ප්‍රතිලෝම සමානුපාතිකයි. හරි මේක ලියාගන්න ඉන්න. හරි ලියන්න අපේ ඊළඟ ගාන ලියන්න. දැන් මේ ගාන 0 සෙල්සියස් උෂ්ණත්වයේදී 0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ 0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල එකක පීඩනයකදී 0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල එකක පීඩනයකදී වායුගෝල එකක පීඩනයේදී වායුගෝල එකක පීඩනයේදී වායුගෝල එකක පීඩනයේදී වායුගෝල එකක පීඩනයේදී හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන මූල වේගය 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 1840යි ms ශ්‍රේණික වේ. 0 සෙල්සියස් උෂ්ණත්වයේදී සහ වායුගෝල එකක පීඩනයකදී හයිඩ්‍රජන් වායුවේ වර්ග මධ්‍යන මූල වේගය 1840යි ms ශ්‍රේණික වේ. 1840යි ms ශ්‍රේණික වේ. 1840යි ms ශ්‍රේණික වේ. එම තත්ත්වයටදී ඔක්සිජන් වායුවේ එම තත්ත්වයටදී ඔක්සිජන් වායුවේ එම තත්ත්වයටදී ඔක්සිජන් වායුවේ වර්ග මධ්‍යන්නේ මූල වේගය කොපමණද? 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 හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වල හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වල හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වල හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වල
සාපේක්ෂ ස්කන්ධ පිළිවෙලින් හයිඩ්‍රජන් සහ ඔක්සිජන් වල සාපේක්ෂ ස්කන්ධ පිළිවෙලින් සාපේක්ෂ ස්කන්ධ පිළිවෙලින් සාපේක්ෂ ස්කන්ධ පිළිවෙලින් 2 සහ 32 වේ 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 හරි අද බලන්න ගන්න විනාඩි 3ක් වෙයි මම කළාද
කලින් වගේම තමයි එකම වෙනස තියෙන්නේ වර්ග මධ්‍යයන් මූල වේගයේ එයාට වර්ගමූලය තමයි මේ සමාන වෙන අණ්ඩෝම සමාන. අණ්ඩෝම සමානුපාතික වෙන්නේ. ඉතින් කලින් වගේම තමයි සුළු කරා උත්තර ගන්න තියෙන්නේ. හරි මේක සම්පූර්ණ කරගන්නකො. හරි. අපි යමු ඉස්සරහට ලියන්න මාතෘකාව. චුටි මාතෘකාව ලියන්න අවසාන කොටස වගේ තමයි මේ චලකණුවාද යන්නේ අපි දැන්. ලියන්න චුටි මාතෘකාවක්. වායු අණුවල චාලක ශක්තිය. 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 පොඩ්ඩක් බලන්න අපි දන්න චාලක ශක්තිය කොහොමද ලියන්නේ? චාලක ශක්තිය මම E කියලා ගත්තොත් ඒක ලියන්නේ භාගයයි m v වර්ග. මම c වර්ග කියලා ලියන්නම්. එකම දේ තමයි කොහොමද වේගයේ වර්ගය. මෙහෙම ලියන්නේ චාලක ශක්තිය අපි. හරි. ඔන්න මම පොඩි වැඩක් මම මෙතන කරනවා. මොකද මම කරන්නේ? අපි දන්නවා PV සමානයි 3n එකයි mnc වර්ග බා PV සමානයි nRT වලින් අනුව 3n එකයි nmc වර්ග බා සමානයි nRT වලට. හරිද? මම මෙතන පොඩි වැඩක් කරනවා. ඔන්න බලන්න කරන වැඩේ. මම මෙතන එක යට තුනම පැත්තට අරගෙන දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදනවා. හරි? ඉතින් අනිත් කටේන බුත් වෙනසක් කරන්නේ නැහැ. මම මෙතන කිසිම වැරදි දෙයක් කරේ නැහැ. මොකද දෙකෙන් වැඩි කරලා දෙකෙන් බෙදුවා. කිසිම මොනවාද අහිතකර දෙයක් මම මෙතන කරේ නැහැ. එතකොට මම මොකද කරන්නේ? මේ දෙක පොඩ්ඩක් පැත්තට උඩ තියෙන එක පැත්තට යවනවා. එතකොට මොන බලන්න උඩ තියෙන එක පැත්තට ඔස්සේ දෙක බෙදීම 3 දෙක බෙදීම 3 වාරයක් භාගය මම මේ කැපිටල් N මේ පැත්තට යවනවා. එතකොට මොකද වෙන්නේ මෙතනින්? MC වර්ග බා සමානයි N බෙදීම කැපිටල් M RT. මේ කවුද මේ? භාගය MNC වර්ග භාගයෙන් චාලක ශක්තිය. එහෙනම් දෙක බෙදීම 3යි E සමානයි nRT බෙදීම කැපිටල් N. මම මේක E යුක්ත කරනවා. E යුක්ත කරාට කවුද එන්නේ? 3 බෙදීම 2යි nRT බෙදීම කැපිටල් N. එතකොට මෙතන n සිම්පල් එක කියන අනු සංඛ්‍යාවනේ. මවුල සංඛ්‍යාවනේ. මවුල සංඛ්‍යා එකක් කියලා ගත්තොත් එහෙම. මම මවුල සංඛ්‍යාව n සමාන එකක් පිට. E සමානයි 3 බෙදීම 2යි RT බෙදීම කැපිටල් N. ඔන්න බලන්න අලුත් දෙයක්. මෙතන නම් මල්ලි E සමානයි 3 බෙදීම 2යි R බෙදීම N. N කියන්නේ මවුල අනුගණන. අනුගණන කියන්නේ අවගාඩ්‍රෝ සංඛ්‍යාව දන්නවනේ. අණු මෙච්චර තියෙනවා කියන්නේ අවගාඩ්‍රෝ සංඛ්‍යාවනේ. මවුලක අණු කොච්චර තියෙනවද? අවගාඩ්‍රෝ සංඛ්‍යාව. එතකොට මේ n කියන්නේ අවගාඩ්‍රෝ සංඛ්‍යාව. වාරයක් t. අන්න මෙතන අලුත් දෙයක් හම්බ වෙනවා අපිට. මොකක්ද දන්නවද? මේ r බෙදීම n කියන්නේ කවුද? r බෙදීම මවුල සංඛ්‍යාව. ඒ කියන්නේ
R කියන්නේ කවුද? R කියන්නේ කවුද? R අපි කලින් කතා කරා. PV සමාන nRT සමීකරණයේදී R අපි කතා කරා. R කියන්නේ අවගාඩ්‍රෝ කල්පනාර කවුද පේ? නම් මතකත් නැහැ මට. හරි. PV සමාන nRT ගේ R අන්න එයා බෙදීමේ n කියන්නේ අණු සංඛ්‍යාව. ඇතරම මේ n බලන්න මවුල එකක අණු කොච්චරක් තියෙනවද? මවුල එකක අණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා. අවගාඩ්‍රෝ සංඛ්‍යාව කොච්චරද? අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් කියලා කියන්නේ 6.0.223 වැඩි කිරීම 10 බල 23. මම මෙතන එක මවුලයක් සැලකුවාට පස්සේ මෙයා අවගාඩ්‍රෝ සංඛ්‍යාව බවට පත් වෙනවා. E සමානයි 2 බෙදීම 3යි nRT බෙදීමෙන් මම මෙතන එකක් සලකනවා කියලා කියන්නේ මවුල එකක් තුල අණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා. එහෙනම් මෙතන 1යි කියලා කියන්නේ මෙතන අනිවාර්ය අවගාඩ්‍රෝ සංඛ්‍යාව. මේ අවගාඩ්‍රෝ සංඛ්‍යාව කැපිටල් M කියලා කියන්නේ. එහෙනම් මේ R බෙදීමෙන් කියන්නේ කවුද? නංගි මල්ලි ඔයාලට මෙතන අලුත් පදයක් හම්බ වෙනවා. මම මතක නැහැ ඔයාලට මේක තිබ්බද කියලා. මෙතන හම්බ වෙනවා අර බෝල්ට්ස්මාන් නියතය. බෝල්ට්ස්මාන් නියතය. බෝල්ට්ස්මාන් නියතය. බෝල්ට්ස්මාන් නියතය හම්බ වෙනවා මෙතන මට. හරි. මම බෝල්ට්ස්මාන් නියතයට K කියලා ගන්නම්කෝ. එහෙනම් R බෙදීම n1 සමානයි K කියලා ගත්තොත් එහෙම. එතනම R බෙදී K වල අගේ කීයක් වෙනවද? අපි R වල අගේ දන්නවා 8.314යි. n වල අගේ දන්නවා 6.02 10 බල 23යි. එහෙනම් බෝල්ට්ස්මාන් නියතය අගේ කොච්චරද? 1.38 වැඩි කිරීම 10 ඍණ 23යි JK. ඔන්නෝක තමයි බෝල්ට්ස්මාන් නියතය වෙන්නේ. මේක අද ගොඩක් දුරට ඉගෙන ගන්න ඇති සමහර කට්ටිය. මේක අද ඉගෙන ගන්න ඇති සමහර කට්ටිය. එහෙනම් නංගි මල්ලි මට ලස්සනට මේක ලියන්න පුළුවන් කොහමද? E සමානයි 3 බෙදීම 2යි K T කියලා ලස්සන ලියන්න පුළුවන් මට මෙහාම. හරි. හරි. මේ ටික දැන් ලියන්න. හරි මෙතන ලොකු කිසිම දෙයක් කරේ නැහැ. මැජික් දෙයක් කරේ නැහැ, කිසිම දෙයක් කරේ නැහැ. අලුත් දෙයක් හඳුන්වා දුන්නා. n සමාන 1 වෙන විට අවගාඩ් මේවත් දන්න දේවල් මවුල් එක අණු අවගාඩ්‍රෝ සංඛ්‍යාවක් තියෙනවා. මෙතන මවුල් එකක් වෙනකොට මෙතන අවගාඩ්‍රෝ සංඛ්‍යාව බරපත් වෙනවා. මේවා දන්න දේවල්. මෙන්න මේ සමීකරණය මතක තියාගන්න කට්ටියක් දෙන්න. මම මේ කොටු කරපු සමීකරණය E සමානයි 3 බෙදීම 2යි nRT බෙදීමෙන්. නැත්තම් E සමානයි 3 බෙදීම 2යි KT. KT කියන්නේ බෝල්ට්ස්මාන් නියතය. ඔන්න ඔය සමීකරණය මතක තියාගන්න ඉන්න. දැන් ලියා ගන්න මේක තිම්මන්ට.
එතකොට මේ ටික හොඳට මතක තියාගන්න. මේක තමයි අපේ චාලක අනුපාතය. අර තීසිත ඇති චාලක අනුපාතය. පොඩි ගාණක් දෙනවා මේක කොහොම කරකවල අපිට හදන්න තියෙන හරි දේශී නේම. මම මේක ගණන් හදන්න. ඒතර බලන්න පුළුවන් මේ කොච්චර දේශී කියලා ගන්න. හරි. මේක ලියුවට පස්සේ යටින් සටහන කියලා චුටි යන මම තරුවක් දාලා ලියන්න. මොකද වැදගත්කම් ටීපයක් තියෙනවා මේක මතක් කරලා දෙන්න ඕගොල්ලන්ට. සටහන. යටින් සටහන කියලා දාලා වැදගත්කම් තුනක් වෙයි තියෙනවා පොඩ්ඩක් ලියන්න. එක සටහන. ලියන්න සටහන කියලා දාලා ලියන්න මේක. චාලක සමීකරණය භාවිතා කර. චාලක සමීකරණය භාවිතා කර. චාලක සමීකරණය භාවිතා කර ගැටලු විසඳීමේදී. චාලක සමීකරණය භාවිතා කර ගැටලු විසඳීමේදී. චාලක සමීකරණය භාවිතා කර ගැටලු විසඳීමේදී. පහත සඳහන් කරුණු පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. පහත සඳහන් කරුණු පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. පහත සඳහන් කරුණු පිළිබඳව සැලකිලිමත් විය යුතුයි. අංක 1 අංක 1 උෂ්ණත්වය සෑම විටම කෙල්වින් වලින් තිබිය යුතුය. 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 ඊළඟ පොයින්ට් එක සාපේක්ෂ අණුක ස්කන්ධයේ ඒකකයක් නොමැත. සාපේක්ෂ අණුක ස්කන්ධයේ ඒකකයක් නොමැත. සාපේක්ෂ අණුක ස්කන්ධයේ ඒකකයක් නොමැත. ඔන්න කරුණු දෙකට ඔළුවේ තියාගන්න. විශේෂයෙන්ම උෂ්ණත්වය ආදේශ කරනකොට කෙල්වින් වලින් ආදේශ කරනවා කියන කාරණා ඔළුවේ තියාගන්න. මොකද වැදගත් ඒක. හරි. මෙන්න අපි කතා කරමු චාලක අනුපාතය. මේ ගණන් ටිකක් තියෙනවා ගණන් ටික මම එවන්නම්. ගණන් ටික හදමු. මෙතනින් පස්සේ අපි යනවා තව වායු වල මේ වගේම වායු වලට සම්බන්ධ තාපයේ අවසාන කොටස තියෙනවා. ඒක කරාට පස්සේ තාපයේ පාඩම සම්පූර්ණ ඉවර වෙනවා. ඊට තාපයේ පාඩම ප්‍රැක්ටිකල් ටික තියෙනවා අපි කවර් කරගන්න. ඊට පස්සේ මම ගුරුත්වාකර්ෂණ පාඩම අපි කරගෙන යනවා දෙන්නකොට. ඒතර තාපයේ පාඩමේ අවසානයේට දැන් ලං වෙලා තියෙන්නේ මේකේ ගණන් ටික හදමු. මෙතනින් පස්සේ තියෙන වැදගත් කොටසක් ඒ මෙතනින් පස්සේ තියෙන කොටස හැම අවුරුද්දෙම අනිවාර්යයෙන් ගණනක් එනවාම තමයි. මේ කොටසෙන් එයිද නැද්ද කියලා කියන්න බෑ. නමුත් මම ඊට පස්සේ කරන කොටස හැමදාම හැම අවුරුද්දෙම එක MCක් එනවාම තමයි. හරි. අනිවාර්ය කොටස. හරි. ඉතින් අපි කතා කරේ චාලක අනුපාතය. චාලක අනුපාතයේ 100% තියරි පාර්ට් එක කවර් කරා. වෙන මොකුත් නෑ මේකේ. ගණන් හදලා ගණන් වලින් චුටි චුටි දේවල් ටිකක් තියෙනවා. හරිද? අන්න ඒවා අල්ල ගන්න තියෙනවා. අපි ගණන් හදමු. ඊට ඉස්සර බලමු මොකද වෙන්නේ කියලා. එහෙනම් මේක හරියට බලන්න මොනවා හරි ප්‍රශ්න තිබ්බොත් මාවත් කවුරුත් සම්බන්ධ කරගන්න. හරි. එහෙනම් මොනවා සුබ දවසක්.